හැමෝටම අයබෝවන් මම අද කතා කරන්නේ මගේ අලුත්ම Lotmax SC10 කියන 3D print එක ගැන. ඉතින් මේකේ ගොඩක් හොඳ options තියෙන print එකක්. ඉතින් ඔයාට මගේ ඉස්සෙල්ලා වීඩියෝ එක බැලුවා නම් ඒකයි මේකයි compare කරලා බලන්න පුළුවන් මොනවද මේකේ තියෙන special දේවල් කියලා. ඉතින් ඒ වගේම ඔයා තාම මම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. එතකොට මම අලුතින් videos දැම්මම පස්සේ ඔයාට මේ videos බලන්න පුළුවන්. මම 3D printing ගැන robotics ගැන Arduino Node MCU Raspberry Pi සහ electronic සම්බන්ධ දේවල් programming සම්බන්ධ දේවල් ගැන ගොඩක් videos කරලා තිනවා YouTube එකේ search කරන්න නිසල් හේවාගමගේ කියලා. ඉතින් මේ print එකේ තියෙන cool features බලන්න ඉස්සෙල්ලා අපි යන් මේකේ unboxing එකට unbox කරලා අපි බලමු කොහොමද මේක අපි assemble කරගන්නේ. ඊට පස්සේ assemble කරලා අපි කොහොමද මේක print එකක් දාන්නේ සහ මේකේ print quality ගැන අපි කතා කරමු. මෙන්න මේ වගේ box එක තමයි අපිට මේ 3D print එක හම්බෙන්නේ. මේ package එක සාමාන්‍යයෙන් කිලෝ 12ක් විතර බරයි. මේක ඉස්සෙල්ලාම ගහලා තියෙනවා Lotmax කියලා මේගොල්ලන්ගේ brand name එක සහ මේ print එකේ පින්තූරයක් තියෙනවා ඉස්සරහැම. මගේ නම් මේකේ ගොඩක් හතර වටේම stickers ගහලා තියෙන්නේ. ඊට පස්සේ මම දැන් මේක ඇරලා බැලුවට පස්සේ අපිට ඉස්සෙල්ලාම තියෙන්නේ මේකේ අර safety එකට වගේ තියෙන sponge layer එකක්. ඊට පස්සේ ඒක අපි ගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මේකේ guide book එකක් තියෙනවා. මේ guide book එකේ සම්පූර්ණයෙන්ම දාලා තිනවා මේකේ තියෙන parts list එක සහ අපි මේක install කරගන්න විදිහ, ඒ කියන්නේ මේක assemble කරගන්න විදිහ, cables connect කරන විදිහ, ඊට පස්සේ අපි මේකට filament load කරන විදිහ, මේක display එක පාවිච්චි කරන විදිහ, ඊට පස්සේ අපි මේක bed එක level කරගෙන මේකේ software එක දාගෙන ඊට පස්සේ අපි මේක print එකක් දාන එක වෙනකම්ම හැමදේම විස්තරات එක්කම මේක දාලා තියෙනවා සහ මේක trouble shoot කරන විදිහ වගේම මේකේ PCB එකේ layout එකකුත් මේගොල්ලෝ මේ guide book එකේ දාලා තියෙනවා. ඉතින් අපිට මේ print එකේ අවශ්‍ය හැමදේම මේකෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ box එකක් තියෙනවා. මේ box එක අපි අරලා බලුවට පස්සේ අපිට මේකේ parts ගොඩක් බලා ගන්න පුළුවන්. මේක ඉස්සරහම තියෙනවා මේකේ spool holder එක. අපි මේක තමයි filament roll එක එල්ලන්නේ. තව මේ වගේ tool එකක් තියෙනවා අපිට filament cut කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේකේ power cable එක. ඊට පස්සේ අපිට මේකේ බලා ගන්න පුළුවන් scraping tool එකක්. ඊට පස්සේ තව මේකේ bag එකක් තියෙනවා. මේ බෑග් එක ගත්තට පස්සේ ඒක ඇතුලේ තවත් දේවල් ගොඩක් තියෙනවා. මේකේ තව බෑග් එකක තියෙනවා අපිට අවශ්‍ය කරන keys, ඒ වගේම screw drivers, allen keys වගේ දේවල් එක්ක tool pack එකක්. ඊට පස්සේ තව මේකේ තියෙන USB cable එකක් අපිට අපේ laptop එක නැත්නම් computer එකයි 3D printer එකයි connect කරගන්න පුළුවන් මේකෙන්. ඊට පස්සේ මේ වගේ guarantee card එකක් තියෙනවා. ඊට පස්සේ තවත් තියෙනවා මේක ඇතුලේ SD card reader එකක් තියෙනවා. මේ SD card reader එක ඇතුලේ තව SD card එකකුත් තියෙනවා. මේකේ තියෙනවා 16GB Toshiba SD card එකක්. ඉතින් ඒකෙන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා තව පැකට් එකක M4 bolts. ඉතින් මෙතන bolts මගේ 5ක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේකේ cable ties තියෙනවා සහ අන්තිමටම T-nuts කීපයක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මේ box එක ඇතුලේ තියෙන්නේ. මම මේකේ තවත් බැලුවොත් අපිට තව මේකේ filament roll එක බලා ගන්න පුළුවන්. sample print එකකට ඇති වෙන්න වගේ ගාඩ් දාලා තිනවා. මේකේ ග්‍රෑම් 200ක් තියෙනවා. සුදු පාට filament එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මේකේ ඉතුරු දේවල් ටිකත් එළියට ගන්න මේක අර ස්පොන්ජ් වගේ දේවල් ටික එළියට ගන්න ඕනේ. දැන් අපිට මේක ගන්න පුළුවන් මේකේ ඔක්කොම එකට තියෙන්නේ. සෙට් කරලා ඔව් මේකේ සම්පූර්ණ ෆ්‍රේම් එකම එකට වගේ සෙට් කරලා තියෙන nozzle එක සහ x axis එක සම්පූර්ණයෙන් belts ඔක්කොම සෙට් කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ part එකෙන් cable එකක් ගිහින් තියෙනවා පල්ලෙහා base එකට මම හිතනවා base එකත් එක්ක සෙට් වෙලා තියෙන්නේ. ඉතින් මේ ගන්නකොට පොඩ්ඩක් පරිස්සමෙන් ගන්න ඕනේ. මොකද මේ cables ඇදෙන්නේ නැති වෙන්න ගන්න ඕනේ. හරි ඊට පස්සේ අපිට ගන්න තියෙන මේකේ බේස් එකත් ටිකක් බරයි. ඉතින් ටිකක් පරිස්සමෙන් ගන්න ඕනේ දෙකම. එතකොට අපිට මේ සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මේක print එකම පාස් දෙකකට වෙන් කරලා තියෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ බේස් එකයි අර උඩ ෆ්‍රේම් එකයි එකට සම්බන්ධ කරගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට මේක සම්බන්ධ කරගන්නවා. අපිට මේකේ පල්ලෙහාන් අර bolts හතර දාලා මේක සම්බන්ධ කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේක සම්බන්ධ කරගන්නකොට ගොඩක් පරිස්සමෙන් සම්බන්ධ කරගන්න ඕනේ. මොකද මේක හොඳටම ස්ටේබල් තියෙන්න ඕනේ. මොකද එහෙම ස්ටේබල් වුණ නැත්නම් එහෙම ඒක අපේ print එකට බලපානවා. print එකේ quality එකට මේක බලපානවා. ඉතින් මම ඉස්සෙල්ලාම එක පැත්තක් සම්බන්ධ කරගෙන ආයි පාරක් මේකේ ඉතුරු පැත්තේ
බෝල්ට් එක මේ විදිහට දාලා මම හොඳටම මේ දෙක ෆික්ස් කරා. මොකද print එක හරියටම stable වෙන්න ඕනේ හින්දා. හරි. ඊට පස්සේ දැන් අපිට තියෙන්නේ මේකේ wires connect කරගන්න අපිට ඇත්තටම කරගන්න තියෙන්නේ මේකේ connections දෙකයි. Z axis එකේ limit switch එක මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපිට සම්බන්ධ කරගන්න තියෙන අපේ Z axis එකේ stepper mode එකේ connection එක මම ඒකත් මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපිට සම්බන්ධ කරගන්න තියෙන මේකේ spool hold එක මේ විදිහට අපි අර කැල් දෙක fix කරගෙන ඊට පස්සේ අපිට තියෙන මේක T-nuts දෙකක් ආධාරයෙන් මේක අර frame එකට සම්බන්ධ කරගන්න. ඉතින් මේක frame එකට සම්බන්ධ කරනකොට උඩරිම ගන්න lead screw එක පැත්තට. මොකද එතකොට තමයි මෙයාට ලේසියෙන්ම feed කරන්න පුළුවන් ඉන්නේ filament එක මේකේ extrude එකට. ඊට පස්සේ මේකේ තියෙනවා මෙතන main power input එක අපිට මෙතනට අපේ power cable එක සම්බන්ධ කරලා මෙතන මේ තියෙන switch එක on කරලා අපි මේ device එක on කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලා මේකේ filament එක දාගන්නවා අපේ spool hold එකට. මෙන්න මේ විදිහට දාගෙන මම මේක ඇතුල් කරනවා මේකේ තියෙන filament detector එකට. ඉතින් ඉස්සෙල්ලා මේ filament detector එකට ගිහිලා තමයි මේකේ extruder mode එකට යන්නේ මේ filament එක. ඊට පස්සේ මේ බටේ දිගේ මේක යනවා කෙලින්ම nozzle එකට. හරි. දැන් මම මෙන්න මේකේ තියෙන පොඩි hole එකෙන් ඇතුල් කරගන්නවා මේකේ filament එක. ඉතින් මේ filament එක දැම්මට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ රතු පාට වගේ LED එකක් පත් වෙනවා. ඒ කියන්නේ filament එක දැම්මට පස්සේ මෙයා අඳුර ගන්නවා දැන් filament එක ආවා කියලා. ඊට පස්සේ අපිට ඒක බලා ගන්න පුළුවන් මෙතන තියෙන LED එකෙන්. ඊට පස්සේ මේකෙන් ඇතුළට දැම්මට පස්සේ අපි මේක දාන්න ඕනේ කෙලින්ම extrude එකට. මම ඒකත් මේ විදිහට ඈඩ් කරලා ඇතුළට දා ගන්නවා. මේක අපි මේකේ nozzle එක ගාවට වෙනකම්ම ඇතුල් කරගන්න ඕනේ. හරි මේකේ power on කරලා පස්සේ මේ විදිහට තමයි මේක boot වෙන්නේ. ඉස්සෙල්ලා මේකේ boot screen එකක් එනවා. මෙතන වැටෙනවා Lotmax කියලා. ඊට පස්සේ මේ වගේ tiles කීපයක් වැටෙනවා අපිට මේකෙන් යන්න පුළුවන් ගොඩක් options වලට. මම ඉස්සෙල්ලා මේක පෙන්වන්නම් bed එක level කරගන්න විදිහ. ඉතින් මම ඉස්සෙල්ලා මේක leveling කියන එක click කරලා පස්සේ අපිට මේ වගේ option එකක් තියෙනවා point 5ක් දීලා තියෙනවා. ඉතින් මම මේක ඉස්සෙල්ලාම point 1 කියන එක select කරලා පස්සේ මේක nozzle එක ඉස්සෙල්ලාම සම්පූර්ණයෙන්ම all axis යනවා home එකට. home එකට ගිහිල්ලා ඊට පස්සේ point 1 කියන එකට එනවා. point 1 කියන එක තියෙන්නේ මෙන්න මෙතන. එතනට ආවට පස්සේ අපිට පුළුවන් මේකේ පල්ලෙතින් knob එක කරකවලා මේ ගාන බෙඩ් එක level කරගන්න. ඉතින් බෙඩ් එක level කරගන්නකොට අපිට පුළුවන් මේකට A4 sheet එක පාවිච්චි කරන්න. A4 sheet එක පාවිච්චි කරලා මේකේ heat bed එක සහ nozzle එක අතර අර A4 sheet එක අතර තියෙන පරතරයේ තියෙන ගානට අපිට මේක බෙඩ් එක level කරගන්න ඕනේ. මම දැන් මේක 0.2 කියන දුන්නාට පස්සේ මේ nozzle එක මෙන්න මේ 0.2 එකට එනවා. ඉතින් අපිට මේක නිසා අතින් එහාට මෙහාට කරන්න ඕනේ නැහැ. අපිට මේ display එක පාවිච්චි කරලා මේක කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේකේ points ඔක්කොම ටික level කරගන්නවා. මොකද මේකේ bed එක level උනේ නැත්තම් හරියට අපිට මේක print එක සාර්ථක වෙන්නේ නැහැ. මොකද පළවෙනි ලේ එකේදී තමයි පළවෙනි ලේ එක තමයි මේක බෙඩ් එකට ගන්නට සෙට් වෙන්නේ. ඉතින් ඒ ලේ එක ගන්නට සෙට් වුනේ නැත්නම් ඉස්සිලා හරි ගොඩක් වැඩිපුර පාතලා හරි තිබ්බොත් එහෙම ඒක print එකට අනිවාර්යයෙන්ම බලපානවා. ඉතින් මම දැන් මේක තුන්වෙනි එකත් කරගත්තා. දැන් හතරවෙනි point එක තමයි මේක. මේ point එකත් මම හරියටම A4 sheet එක දාලා අර knob එක කරකවලා level කරගන්නවා. එහෙම කරාට පස්සේ මේකේ පස්වෙනි point එක තියෙන්නේ ගන්නට center එකේ අර points ඔක්කොම ටික ගන්නට level වුණා නම් මේ center එකේ තියෙන position එක ගන්නටම අපිට level කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේකට SD card එක දාන්න. මෙන්න මෙතන slot එකක් තියෙනවා. මේකට SD card එක දැම්මට පස්සේ අපිට පුළුවන් SD card එකේ තියෙන දේවල් ටික access කරන්න. ඉතින් ඊට ඉස්සෙල්ලා මම පෙන්වන්නම් මේකේ තව ගොඩක් options තියෙනවා. අපිට මේකේ fans වල speed control කරන්න පුළුවන්. සහ මේකේ languages 7ක් support කරනවා. ඉතින් දැන් අපි select කරලා තියෙන්නේ English කියන language එක. ඊට පස්සේ අපිට මේකේ filament load කරන්න, unload කරන්න සහ preheat කරන්න ඒ හැම දෙයක්ම කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕන නම් මේකේ motors එහෙමත් off කරන්න පුළුවන්. ඒ කියන්නේ stepper disable කරන්න. අපි දැන් යන් මේකේ printing කියන option එකට. ඒකට ගියට පස්සේ අපිට මෙතන පෙන්නනවා අපේ SD card එකේ තියෙන files ඔක්කොම ටික. ඉතින් අපිට මෙතනින් ඉහළට පහළට යන්නත් පුළුවන් files ගොඩක් තියෙනවා නම්. ඉතින් මේකේ තිබ්බා dog කියලා ෆයිල් එකක් අර sample ෆයිල් එකක්. ඉතින් මම ඉස්සරහාම කරන්නේ මේක print කරලා බලනවා මගේ පළවෙනි print එක විදිහට.
ඉතින් මෙතෙන්දී අපි confirm කියන එක ක්ලික් කරාට පස්සේ අපිට ඉස්සරහට යන්න පුළුවන්. එතකොට print වෙනකොට මෙන්න මේ display එක තමයි අපිට වැටෙන්නේ. මෙතන වැටෙන කොච්චර වෙලාවක් දැන් print එකට ගියාද සහ ඊට පස්සේ තියෙන nozzle එකේ temperature එක ඊට පස්සේ වැටෙනවා heat bed එකේ temperature එක. ඒ වගේම අපිට මේකේ status bar එකක් තියෙනවා. අපිට මෙතනින් බලා ගන්න පුළුවන් දැන් 100ට කීයක් print වෙලාද කියලා. ඒ වගේම තවත් එකක් තමයි මේකේ දැන් පෙන්නනවා මොකද්ද print වෙන file එක කියලා. ඉතින් ඒකත් ගොඩක් වටිනවා. මොකද සමහර වෙලාවට අපිට අර සෑහෙන set එක print කරනකොට ඒක ගොඩක් වටිනවා. ඉතින් ඒ වගේම අපිට මේකේ print එක මැද්දෙන් pause කරන්න පුළුවන් සහ print එක on නැත්නම් අපිට ඒක stop කරන්න පුළුවන්. ඒ වගේම print එක වෙන අතරතුර අපිට මේකේ තවත් දේවල් ටිකක් control කරන්න පුළුවන්. මේකේ temperature සහ fan speed වගේ දේවල්. බෙඩ් එක සහ nozzle එක අවශ්‍ය උෂ්ණත්වයට රත් වුණාට පස්සේ මෙයා print එක පටන් ගන්නවා. ඉස්සෙල්ලාම යනවා home position එකට. ඊට පස්සේ මෙයා එක දිගට print වෙනවා. ඉතින් මේ print එකේ තියෙන විශේෂම දේ තමයි මේක ගොඩක් silent print එකක්. ඉතින් අපිට සද්ද වද්ද මුකුත් ඇහෙන්නේ නැහැ. fans වල සද්ද විතරයි ඇහෙන්නේ. ඉතින් මේ තමයි මේක print වෙන්නේ. print වෙලා ඉවරුනට පස්සේ අපිට මේක බලා ගන්න පුළුවන් ගොඩක් හොඳ quality එකේ print එකක්. ඉතින් කිසිම layer shift වගේ දේවල් මුකුත් නැහැ. wall එකත් මාරම smooth විදිහට මේක print වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ print එකෙන් පස්සේ තව මම prints කීපෙම දාලා බලුවා මේ print එකට. ඉතින් ඒ හැම එකම ගොඩක් හොඳ quality එකෙන් බලා ගන්න පුළුවන් වුණා කිසිම ප්‍රශ්නයක් නැතුව. මම ඊට පස්සේ print කරා මගේ pitch එකක් litho pen එකක් විදිහට. මේ litho pen එකේදී අපිට ලස්සනට අපේ pitch එකට පිටපස්සෙන් එළියක් ඇල්ලුවට පස්සේ අපිට ඒක ඉස්සරහෙන් ලස්සනට අපේ පින්තූර බලා ගන්න පුළුවන්. නිකන් අර print කරා ඒ කියන්නේ අර නිකන් 2D print එක දැම වගේ මේක ගොඩක් හොඳ resolution එකෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ image එක. ඉතින් මේ වගේ දෙයක් වුණත් මේ print එකෙන් ගොඩක් හොඳ quality එකට print කරගන්න පුළුවන්. ඉතින් මේ print එකේ තියෙන special දේවල් ටිකක් අපි සාරාංශ කරොත් එහෙම මේ print එකේ පුළුවන් 0.06 layer height එක වෙනකම් print කරන්න. ඒ කියන්නේ මේ 0.06 කියන්නේ ගොඩක්ම පොඩි layer height එකක්. layer height එක අඩු වෙනවා කියන්නේ print එකේ smooth ගතිය වැඩි වෙනවා කියන එක. ඒ කියන්නේ අර ඉරි වගේ තියෙන දේවල් අපිට පේන්නේ නැහැ සාමාන්‍යයෙන් බැලුවට පස්සේ. අර ගොඩක්ම wall එක සෑහෙන්න smooth. ඉතින් අන්න ඒ වගේ quality prints අපිට මේකෙන් දාන්න පුළුවන්. ඒ වගේම මට මේකේ තියෙන වැදගත්ම දෙයක් තමයි මේකේ ගොඩක් silent print එකක් වෙන එක. මොකද අපි සාමාන්‍ය print එකක් ගත්තොත් එහෙම මේක x axis එකේ සහ y axis එකේ move වෙනකොට stepper motor drive එකේ ලොකු සද්දයක් එනවා. ඒක එහාට මෙහාට ඉස්සරහට පස්සට move වෙනකොට. ඉතින් මේකේදී එහෙම සද්දයක් එන්නේ නැහැ. කිසිම සද්දයක් එන්නේ නැහැ. ගොඩක්ම ස්මූත්ලි මේක එහාට මෙහාට යනවා. අපිට දැක්කොත් විතරයි පේන්නේ මේක move වෙනවා කියලා. අර සද්දයක් ඇත්තෙම නැහැ. ඉතින් එහෙම වෙලා තියෙන්නේ මේක use කරලා තියෙන special motor drive එකකින් හින්දා මේක use කරලා තියෙන TMC 2208 කියන motor drive එක. මේ motor drive එක ගොඩක්ම silent motor drive එකක්. ඉතින් ඒ වගේම මේකේ modular design එකක් තියෙන්නේ. අපිට ඕනනම් වෙන motor drive එකක් වුණත් මේකට අපිට සම්බන්ධ කරගන්න පුළුවන් මේක remove කරලා. ඉතින් අන්න ඒක සෑහෙන වටින feature එකක්. මොකද අපි දැන් room එක තියලා අපි print කරනකොට මගේ experience එකත් එක්ක මම කියන්නේ room එකේ තියලා අපි වෙන වැඩක් කරනකොට ගොඩක්ම අර disturb එකක් තියෙනවා. අරක සද්ද ඇහෙනකොට හැමතිස්සෙම සද්ද ඇහෙනවා ඒකේ. මේ print එකේ අපිට ඇහෙන්නේ fans වල සද්ද විතරයි. ඒක හැබැයි ඒකක් හරි සද්දයක්. ඒක අපිට ලොකු disturb එකක් නැහැ. සාමාන්‍ය පොඩි සද්දයක් තමයි ඇහෙන්නේ මේකේ fans වල. ඒ වගේම මේ print එකේ තියෙනවා touch display එකක්. 3.5 inch TFT display එකක් තියෙන. ඉතින් අපිට ගොඩක් ලේසියෙන් මේක control කරන්න පුළුවන් සහ අපේට මේකේ information බලා ගන්න පුළුවන් ගොඩක් පැහැදිලිව. ඊට පස්සේ මේකේ තියෙනවා filament detector එකක්. ඉතින් මේ filament detector එක තියෙන හින්දා හදිසියෙවත් print එක අතරමඟ filament ඉවරනොත් එහෙම අපිට notification එකක් විදිහට මේක beep එකක් ඇහෙනවා. ඒ වගේම print එක automatically pause වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ filament එක change කරලා ආයි පාරක් print එක resume කරන්න. ඉතින් මේ function එක නැත්තම් එහෙම වෙන්නේ print එක අතරමඟදී filament ඉවරුනොත් print එක දන්නේ නැහැ දැන් filament නැහැ කියලා එයා print කරගෙන යනවා. අපිට අර ඉතුරු ටිකෙන්වත් ප්‍රයෝජනයක් ගන්න වෙන්නේ නැහැ. අපිට ඒ සම්පූර්ණ කෑල්ලම විසි කරන්න තමයි වෙන්නේ. ඒකින්ද මේකත් ගොඩක් හොඳ option එකක් මේ print එකේ තියෙනවා. ඊට පස්සේ හදිසියවත් power loss එකක් වුණොත් එහෙම අපිට power loss එකේදී ආයි පාරක් power ආවට පස්සේ අර print එක අපිට resume කරන්න පුළුවන්. එතකොට power යනකොට තිබ්බ තැන ඉඳන් ආයි පාරක් එයා print වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අපිට ඕනනම් මැනුවලිත් ඕනනම් අපිට මේක පෝස්ට් කරන්න පුළුවන් print එක. අවශ්‍ය ලාවක ආයි පාරක් අපිට මේක resume කරන්න පුළුවන්. ඊට පස්සේ ආ ගානට එදින් ඉඳන් continue කරනවා. ඒ වගේම මේකේ print volume එක ගත්තොත් එහෙම මේකේ 235යි 235යි 280යි මිලිමීටර් print volume එකක් තියෙනවා. ඉතින් අපිට සාමාන්‍යයෙන් ටිකක් ලොකු prints මේකෙන් කරගන්න පුළුවන්.
ඊට පස්සේ මම මේක තවත් ගොඩක් කැමතියි මේකේ බේස් එකේ ඩිසයින් එකට. මොකද මේකේ පවර් සප්ලයි යුනිට් එක ඊට පස්සේ කන්ට්‍රෝලින් යුනිට් එක සහ ඩිස්ප්ලේ එක ඔක්කොම බේස් යුනිට් එක තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඒක ආවරණය වෙලා තියෙන්නේ. ඉතින් ඒකින් දර ගොඩක් කම්ප්ලෙක්ස් ලුක් එකක් නෑ. දැක්කට පස්සේ ගොඩක් සිම්පල්. ඒ වගේම මේක අපිට ක්ලීන් කරන්නත් ලේසි. මොකද මේක සම්පූර්ණයෙන්ම ආවරණය වෙලා තියෙන බොක්ස් එකක් හින්දා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අපිට මේ printer ගැන කතා කරන්න තියෙන්නේ. සහ අපිට මේක assembly නම් මාරම ලේසි. අර බේස් එකයි ලොකු ෆ්‍රේම් එකයි එකට සම්බන්ධ කරන්න විතරයි තියෙන්නේ. විනාඩි 5ක්වත් යන්නේ මේ වැඩේට. ඉතින් ඒකත් මේකේ තියෙන වාසියක් සහ මේ ගොඩක් ස්ටේබල් printer එකක්. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි කියන්න තියෙන්නේ. මොනවා හරි ඔයගලන්ටත් මේ printer ගැන තවත් දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහෙන්. මම තව ඉස්සරහට වීඩියෝස් දාන්නම් මේකේ print quality එක සහ අපිට මේකේ time lapse එක මම දාන්නම්. ඉස්සරහට ඔයගලන්ට කැමති කට්ටියට ඒවා බලන්න පුළුවන්. ඒ වගේ මම Instagram follow කරලා නැත්නම් follow කරන්න. මොකද මම ගොඩක් stories දානවා මේ දැන් 3D printing කරන ඒවත් එක්ක. ඒකින්ද එතකොට ඔයගලන්ට ඒවත් බලන්න පුළුවන්. මම Instagram follow කරන්න. Instagram එකේ search කරන්න nisal_hewagamage. එතකොට ඔයාලට ඒවා බලා ගන්න පුළුවන්. එහෙනම් මොනවාරි ප්‍රශ්න තියෙනවා කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට අනිවාර්යෙන් like එකක් දාන්න. සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබස්ක්‍රයිබ් කරන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකක් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.